ලිට්‍රෝ ගෑස් ආයතනයේ විදියට අපි සඳුදා මධ්‍යම රාත්‍රියේ ඉඳලා ලිට්‍රෝ ගෑස් මිල අඩු කිරීමට නැවත වතාවක් බලාපොරොත්තු වෙනවා. අපි මේ වෙනකොට සිලින්ඩර් ලක්ෂ 50කට අධික සංඛ්‍යාවක් ගෑස් සිලින්ඩර් මුළු දිවයින පුරා බෙදා හැරලා තියෙනවා. ඕන කෙනෙක්ට ඒ සිලින්ඩර් තම මිලදී ගන්න හැකියාව තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම හෝම් ඩෙලිවරි ඇප් එක නැවතත් සක්‍රීය තත්ත්වයට පත් කරලා ඕන කෙනෙක්ට ඒ ඇප් එක හරහා සිලින්ඩරයක් තමන්ගේ ගෙදෙට්ට ගෙන්වා ගැනීමේ හැකියාව පහසුකම සලස්සලා තියෙනවා. ඊට අමතරව අපි අලුතෙන්ම මිලදී ගන්න පුළුවන් ඇප් එකක් අපි අඳුන්ලා දෙනවා ලබන සතියේ ඉඳලා. ඒකට ඩොලර් වලින් පිටරට ඉන්න සියලුම පිටරටියන්ට මෙහි අය වෙනුවෙන් ඒ ගෑස් සිලින්ඩරේ එහෙ ඇනවුම් කරන්න පුළුවන් පහසුකම අපි සලස්සනවා.